Nanti pala. Raji. Raji. Menu. Ah, sir. Kau nanti pala. Nanti pala ne. Nanti pala polisi ingat illa tiyenawa ne. Ah. Eh nanti yang enawa eti. Kamu nang awi ne. Enna tu ini dia ne. Dan pahe dekat kali ingat illa tiyen. Oh, pahe dekat kia ne. Polisi ni lah desa dekat kia bilian ne milani. Kata mahu kerja kerja tidak kelihatan ni. Tak kau tu mahat tu kerja kerja ni. Yang penting hari ini ada, yang penting goli ini li. Padahal untuk itu bisa saya nanti pala mata awasi benda dia polisi tidak kila ni. Yang kewan polisi melihat kerat mahu yang naik villa. Eh kata mahat ya. Nanti pala wat mama wat kau dah kuat. Mahat ya dah ni aku tidak kian ni. Ui ting ok kau makun biar wal bok kata kila lah. Mahathaya kunut emati apita dhaandati. Ika thamaya se. Matabaya mea kaart mokakkar karadera kya laadhi kya. Meenne. Koi daa se vipetthi ngin? Hey, maan devata dhi kya mahathaya. Hey, ucchar parakko. Hey, magadhi aalwe khaambuna. Unha duni. Polisiye mahathru interval dhi magayim prasne huwa. Unha dhehevi? Istilah mahuwe mancanaya ke mahatya kaya ni mana lagi kini tu? Umbar kiu apa mahatya ratrang kanda kila? Manghe mak iya ni kaya ni? Manghe mak kiu nama polisi mahatru hitena mahatya kaya nama kisi dia kaya ni tuwe kila? Hari ethari, hari ethari. Thamu sese mula itu na. Thamu sese mana tu kiu? Mang kiu mahatya batu ganna awak mang weda kerla dia na. Hebat me hamputa, bela awat kala awat padina diweeran, tika kata awat upud gelik kila. Mana mana dah hebi? Oh mati tim mahatya, mam mahatya kena dah nene. Emat itu mana mata mahatya, handun dalam tu ni. Emat tu mana handun awak kira lah. Sir keberadaan itu ko, mana emat tu mana pita dah ma. Had. Mana dah isi kira ni? Mana tu mak keberadaan? Sama ini sir. Keberadaan makum. Polisi itu pun dawas dekat mata ni kan dawas desi ya kau lagi. Pegi ya kan dekat biaga tu tak kira kan mata kaya agne. Polisi mahaturu prasna kerala awas ane mata kiri muka tu kira dah nol. Muka tu kiri? Ubeng wacanya agan ni ke ibagem pihatu gan nawa kekila kiu. Mahatya kanan dibu ata hapa kanam ini ekneve mama. Mam polisi lagiat meruat. Mam mahatya agen wacanya kat kian naya kila hita agen. Mandan nawa si. Tamsi denda mam parisang endo ni. Tamsi dekade kila manhar gendo nna mansali denna reji awanu. Hari. Pita kau orang riyah villa. Nandi pala wehebut. Nandi pala wati naya kino. Tengok ni. Apa ham tu orang tu kian dah? Mam meja kita hari itu nilai alala cawan di kena kacau. Orang mudun agal dingri ambil agajar lagi. Ini sahre nang him baba tu honda tapi itulah dia no. Him baba tawana kota mage kakulat tu putumah sani peyat dengen ni. Dingri amakin behek ganda apa hingga jene koy kata apa kaya awa. Kau ham tu mana? Apa podium na ancela jene moye kerakin de muka keru perawat tiga tu endati. Awanam balan nama hat. Ibu nampalan nak karena apa surut? Apa ham itu rupanya? Obah hansi spiritual in kali? Apa itu na honda teh itu ya? Nada subuh deh. Muka tuh imba pakai sih. Nah apa ham itu rupanya?
තෝරත හාමුදුරුවයි සුබෝධ තුටි හාමුදුරුවයි හොඳට හිටපු හැටි මතක් කළා මටම කෑටක් ආවේ. ඒ වගේ ඉතින් මම නොදන්නවා එහෙන් බබා. තමයි ගුංගි අපි දුවන් නැතුව වෙන සෙල්ලමක් කරමු. ඒ මොකක්ද? අපි හැංගි මුත්තන් සෙල්ලම් කරමු. ඔයා ගිහින් හැංගෙන්න. එකයි එකයි තුනයි හතරයි පහයි හයයි මං එක පාරක් කිව්වනේ ගුංගිට චොකලට් දෙන්න එපා. ඉතින් පුතේ මං චූටි දරුවන්ට හරි ආදරෙයිනේ. ඔයා මේක මේ හැම පොඩි කනාරම චොකලට් දෙදනවද? පුතාටත් මං ගෙනාවා චොකලට් එකක්. මේ. හ. එපා. ඔයා කවුද? මං කවුද කියලා එදා ඔයාගේ අම්මා ඔයාට කියලා දුන්නේ නැද්ද? මොන කියලා දීවිල්ලද්ද? ඇයි එදා කියලා දෙන්නම් කියලානේ ඔයාව ගේ ඇතුළට එක්කන් ගියේ. එක්ක ගිහින් හොඳ වයින් ටෝක් එකක් කනලා ලොකු කට්ටියගේ කතා වලට කට දාන්න එන්න එපන්. ඔව් ඔව් ඔව්. ඕගොල්ලෝ ඉතින් ලොකු අයගේ කතා වලට අහුම්කන් දෙන්න ඕනේ නැහැ. ඕගොල්ලෝ මෙන්න මේ චොක්ලට් එකක් කලා සෙල්ලම් කරලා ඉන්න පාඩුවේ. අපිට චොක්ලට් ඕනේ නැහැ. අපි යනවා සෙල්ලම් කරන්න. ඔව් ඔව් ටුටේ. ඕගොල්ලෝ කොහෙද යන්නේ? අපි යන්නේ සෙල්ලම් කරන්න. මාත් එන්න. එපා. අනේ මාවත් ගන්නකෝ ඔයගොල්ලන්ගේ සෙල්ලමට. ලොකු අයව අපේ සෙල්ලම් වලට ගන්නෙ නෑ. හරි. එහෙනම් මං ඔයාලා දෙන්න සෙල්ලම් කරනවා බලන් ඉන්න. ඈ? ඇයි ඔයා පොඩි කට්ටිය සෙල්ලම් කරනවා දැකලා නැද්ද? අපෝ දැකලා තියෙනවා. එහෙනම් මං ආසයි ඕගොල්ලෝ දෙන්න සෙල්ලම් කරනවා බලන් ඉන්න. ඔයාගේ සාක්කුවේ තව චොකලට් නැද්ද? නෑනේ. දෙකයිනේ ගෙනාවේ. ඇයි දෙකක් විතරක් ගෙනාවේ? දෙකක් ඉතින් ගෙනාවේ වාටයි නංගිටයි. හරි. ඔයාට අපි සෙල්ලම් කරනවා බලන්න නේනි. ඔව්. දැන් උතන්ට කවුරු කවුරුද සෙල්ලම් කරන්න එන්නේ? අපේ යාළුවෝ. යාළුවෝ කිව්වේ මේ පන්සලේ පොඩි සාදුලත් එනවද? නෑ. පොඩි සාදුල එන්නේ නෑ. ඇයි එහෙම හෙව්වේ? නෑ ඉතින් පොඩි සාදුලත් ඔයාගේ යාළුවනේ. අපි වැව් පිටණියට යන්නේ. එතන අපේ යාළුවෝ 10 දෙනෙක් විතර ඉන්නවා. ඔයා පොඩි කට්ටියට ආදරේ කිව්වනේ. කඩේට ගිහිල්ලා අපි හැමෝටම චොකලට් අරන් එන්න. මූණන් එසේ මෙසේ ගල්ලන් කුට්ටෙන් නෙමෙයි. දේශීය මැදිහත් වීමට එරෙහිව යක්ඛයන්ගේ නැගී සිටීම රාවණ නොවැම්බර්
25 වන ඉරිදා සිට සෙනසුරාදා සහ ඉරිදා රාත්‍රී 8:30ට. සෝරත, ඉතින් කියමුකෝ වහෙන් ඔරෝ නැතුව කෙලින්ම. මේ ලොකු හාමුදුරුවනේ මේ අපි දෙන්න අපි දෙන්න සෙල්ලා කරන්න යන්නද? සෙල්ලම් කරන්න යන්න කොහටද? පන්සල් වත්තෙන් පිටටද? සෝරත, සෙල්ලම් කරන්නේ පන්සල් වත්තෙන් පිටද? එහෙමයි. එහෙම නැති යන්න දෙන්න බෑනවා අපේ හාමුදුරුවනේ. කවුරු එනවද, කවුරු එක්ක කතා කරනවද කවුද දන්නේ? අපි දන්නවද? නෑ නෑ අපේ හාමුදුරුවනේ, ආයි එහෙම කාත් එක්කවත් කතාවට යන්නේ නෑ. සුබෝධට කතාවට යන්න දෙන්නෙත් නෑ. යන්න නම් දෙන්න අපේ හාමුදුරුවනේ. දැන් ඔහොම කියව්වට කවුරු හරි අවුදින් කතා කරනකොට සේරම අමතකයි. අනේ අපේ හාමුදුරුවනේ, මම දැන් ලොකුයි නේ. මට දැන් තේරෙනවා. අපි දෙන්න පරිස්සම් වෙන්න. ඕ අපි ඒක වෙන්න. හීම් බබා සීයත් යන්න දෙන්න එපා කියන එකේ සුබෝද. අනේ හීම් බබා සීය යන්න දෙන්නකෝ. අනේ හීම් බබා සීය යන්න දෙන්නකෝ. අනේ හීම් බබා සීය යන්න දෙන්නකෝ. ලොකු හාමුදුරනේ යන්නද? හීම් බබා, ඔන්න ඔය අද ගිහිල්ලා ආපු ආවේ කමක් නැහැ. උපහාසෙ කියනෝ නම් ඉතින් මයමකෝ. එහෙනම් ගෙවුම් එන්න. ලොකු හාමුදුරනේ, මං ඔය කිය කිය හිටියේ මුදුනාගල ඩිංගිරි අම්මා උන්දගේ ආත්ගුණේ ආයකින් මොකවත් නෑ, බෙහෙත් ඖෂධයක් කියලා වැඩක් කරවුවම ඩක්කෙටම ලෙඩේ යන්නේ. සිත නිවන බණ කතා. සෙනසුනෙන් ඇසෙන බණ කතා. ආන්ටිට හොඳ බණ පොත් ටිකක් හම්බ වෙලා තියෙන්නේ. මම ඔය හිතවත් කෙනෙකුට කියලා ගෙන්න ගත්තේ. මොකද පුළුවන් තරම් පිනට දහමට නැඹුරු වෙලා කාට කාටත් මෛත්‍රී කරන්න පුරුදු වෙන්න ඕනේ. මොකද මම වැඩි වැඩියෙන් මෛත්‍රී කෙරුවේ නැත්තම් එක්කෝ මගේ නහරය අපුපුරලා මැරි, නැත්තම් මගේ හිතේ තද කරගෙන ඉන්න දේවල් එළියට පැනනොත් ඔය කාගේ කාගේත් හිතරිදී. කවදාවත් බුදුබණ බොරු වෙන්නේ නැහැ. බුදුබණ ඇත්ත. වෙනස් වෙන ලෝකේ කිසිම දෙයක් නොවෙනස් වෙන්නේ නැහැ. ඉස්සර හිටිය අංජනා මේ විදිහට වෙනස් වෙයි කියලා කවුද හිතුවේ? මම වෙනස් වුණේ නෑ ආන්ටි. මිනිස්සු මාව වෙනස් කළා. දැන් ඒතකොට කවුද ඔයාව වෙනස් කළේ? දිලුම්ද, තෙරුනිද?
මාවෙම හැමෝටම වෙනස් කරන්න බෑ ආන්ටි. මං කැමති කෙනෙක් මට හිතවත් කෙනෙක්ගේ සතුට වෙනුවෙන් වෙනස් වෙන්න ඕන නම් මං ඒකට දෙපාරක් හිතන්නේ නෑ. ඔයාගේ වෙනස් වීම තව කෙනෙකුට කරදරයක් නะ. ආන්ටි කියන දේ මං හිතන දේ එකක් වෙන්න ඕනේ. ඔයා රිද්දන්නේ මට. වද දෙන්නේ මට. ඔයා හොඳටම දන්නවා තෙරුන්ට මං කවදාවත් කැමති නැහැ කියලා. එහෙම දැන දෙන ඔයා ඒ දෙන්නට උදව් කරනවද? මොකද ආන්ටි මං කරපු උදව්ව? දිලුම්ගේ පණිවිඩ තෙරුන්ට අරන් යන එකයි. තෙරුන්ගේ පණිවිඩ දිලුම්ට අරන් යන එකයි. දැන් කාලේ පණිවිඩ මාරු කරන්න පුද්ගලයෝ ඕන්න. SMS තියනවානේ. දිලුම් මට ආදරේ. ඒක මං දන්නවා. දිලුම් ආන්ටිට ගොඩක් ආදරේ. ඒක මමත් දන්නවා. ඇයි ඉතින් එහෙම දැන දැන දිලුම්ව මගෙන් ඈත් කරන්න යන්නේ? අම්මා කෙනෙක්ගෙන් පුතෙක්ව ඈත් කරන එක කොයි තරම් පව් සිද්ධ වෙන වැඩක්ද? මං ආන්ටිකෙන් දිලුම්ව ඈත් කරන්න හදුවේ නෑ ආන්ටි. එහෙනම් මොනවද ඔයා කරන්නේ? ඔයා හිතන්නේපා මං කිසි දෙයක් දන්නේ නෑ කියලා. මං හැම දෙයක්ම දන්නවා. ඔයා හදන්නේ දිලුම්වයි තෙරුණුවයි එකතු කරන්න. මම ඉන්නකන් ඒක නම් කවදාවත් සිද්ධ වෙන්නේ නෑ. ආන්ටි මං දන්නේ නෑ ඒ දෙන්න එකතු වෙයිද නැද්ද කියලා. දන්නේ නැත්තම් නොදන්න දේවල් වලට මැදිහත් නොවි ඔයා ඔයාගේ පාඩුවේ ඉන්න. මං කියන්නේ එච්චරයි. කරුණා කරලා දිලුම්ටයි තෙරුණුටයි උදව් කරන එක නවත්තන්න. ආන්ටි දිලුම් මගෙන් උදව්වක් කිල්ලුවොත් එයාගේ සතුට වෙනුවෙන් කවුරු එපා කිව්වොත් මං ඒ දේ කරනවා. මොකද මං දන්නවා එයාගේ අතින් කාටවත් වැරද්දක් වෙන්නේ නැහැ කියලා. වැරද්ද වෙන්නේ මට. ඔයාට සිංහල තේරෙන්නේ නැද්ද? මං දිලුම්ගේ ඕන දෙයකට උදව් කරනවා ආන්ටි. මට කියන්න තියෙන එච්චරයි. සුමංගලාම්දරෝ කිව්ව නේද සෝරතාම්දරෝ වගේම සුබෝධත් දහම් දැනුම තරගෙට යවනවා කියලා. එහෙමයි ඊළඟ අවුරුද්දේ සෝරතාම්දරේ මයි දෙන්නම යවනවා කිව්වා. ඒකනේ අපි හාමුදුරනේ මං කියාවේ පොඩි දෙන්නම පන්සලෙන් යවන්න එපා කියලා. මොකද සුබෝධ අපව සඳුනාද?